බුද්ධ ශාසනයක අසිරිය තමයි සෑම අවකාශයකදීම අපේ సంతානය නිවා ගන්නට උදව් කරනකම. ඉතින් අපිට නිවෙන්න ලෝකේ කොහෙන්වත් උදව්වක් ලැබෙන්නේ නැහැ. හැමදාමත් අපේ సంతානේ නිවා ගැනීම පිණිස අපට උපකාරයක් ලැබෙන්නේ නැහැ. ඉතින් సంతානේ නිවා ගන්න කැමති කෙනෙකුට මේ බුද්ධ ශාසනයෙන් තමයි මහ විශාල අනුග්‍රහයක් උපකාරයක් ලැබෙන්නේ. ඉතින් මේ උපකාරය තුළ ජීවිතේ විමසා ගන්න කෙනෙක් ඉතින් එකම ධාරාවක් ඇතුලේ ගුණධර්ම ටිකෙන් ටික දියුණු කරගෙන යනකොට එයා බොහොම ඉක්මනින් සංසිඳෙනවා. වැඩි කල් යන්න කලින් සංසිඳෙනවා. ඉතින් අද දේශනාවල මාතෘකාව කියලා තියෙන්නේ සිත විපස්සනා කරන ආකාරය හඳුන්වලා දෙන්න කියලා. වේගයෙන් ඇති වී නැති වී යන වසඟේ පවත්වා ගත නොහැකි සිතේ හටගන්න අරමුණු නිසා හටගන්නා වූ දුකෙන් මිදෙන ආකාරයත් කියන්න කියනවා. පින්වත්නි, සිත විපස්සනා කිරීමෙන් විතරයි මේ දුකෙන් මිදෙන්න පුළුවන්. සිත විපස්සනා කිරීමෙන් තොරව අපට කවදාවත් මේ දුකෙන් මිදෙන්න පුළුවන් කමක් නැහැ. අපිට තියෙන එකම විසඳුම, එකම විකල්පය තමයි අපේ අතුලාන්තය, අපේ සිත් විපස්සනා කරනකම. ඉතින් අපි අපේ අතුලාන්තයේ විපස්සනා කළොත් අපට අපේ අතුලාන්තය විපස්සනා කරණයට භාජනය කරගන්න පුළුවන් වුණොත් පින්වත්නි මේ දුකෙන් නිදහස් වෙන්න පුළුවන්. සිතේ ස්වභාවය දැන් අපි මෙතනදී තේරුම් ගන්න ඕන දෙයක් තමයි විපස්සනා කරන්න කලින් සිතේ ස්වභාවය දැනගන්න ඕන. ඒක තමයි මූලික දේ. වසඟේ පවත්ව ගන්න බැරි ඇයි කියලා දැනගන්න ඕන. අරමුණු හට ගන්න විදියක් දැනගන්න ඕන. දුක සකස් වෙන විදියක් දැනගන්න ඕන. මෙන්න මේ ටික තමයි අපිට දැනගන්න තියෙන්නේ. ඊට පස්සේ තමයි අපි විපස්සනා කරන්නට යොමු වෙන්නේ. සිතේ ස්වභාවය හොඳට දැනගන්න ඕන. අපි ඒකට කියනවා සිතේ ගතිය කියලා. සිතට ආවේනික ගතිකත්වයක් තියෙනවා. අනිත් ගතිකත්වය අපි හොඳට දැනගන්න ඕන. ඒ ගතිකත්වය දන්නේ නැත්නම් එයාට අවබෝධය කරා යන්න බෑ. ගතිකත්වය දන්නේ නැති කෙනෙකුට අවබෝධය කරා යන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා අපි පළවෙනියෙන් මූලික වශයෙන්ම සිතේ ගතිය දැනගන්න ඕන. එතකොට සිතේ ගතිය මූලික වශයෙන්ම අපිට අඳුන ගන්න තියෙන්නේ වේගයෙන් ඇති වෙමින් නැති වෙමින් යන දෙයක් ඇටියට. ඉතින් සිතේ ගතිය පිළිබඳ හඳුනා ගැනීම පිණිස තමයි අපි ධර්මය අහන්න ඕන. සිතේ ගතිය දැන ගැනීම, හඳුනා ගැනීම පිණිස අපි මොකද කරන්න ඕන? සිත ගැන දේශනා අහන්න ඕන. එතකොට මේ සිත ඇතිවීම නැතිවීම පාදක වන නිසා කවර ආකාරයකවත් අපට සිත විශ්වාස කරගන්න බැරි බවත් අපි දැනගන්න ඕන. ඉතින් කවර ආකාරයකවත් අපිට අපේ සිත විශ්වාස කරගන්න බෑ. ඇයි අපිට අපේ සිත විශ්වාස කරගන්න බැරි? ඉතින් වේගයෙන් ඇති වෙලා නැති වෙලා යන දෙයක් මත කොහොමද පින්වත්නි විශ්වාසය තියන්නේ? ඒක තමයි අපිට තියෙන ප්‍රශ්නේ. ඉතින් වේගයෙන් ඇති වෙලා නැති වෙලා යන මට්ටමක් ඇතුලේ විශ්වාසයක් තියන්න පුළුවන් කමක් නැහැ. ඇතිවීම නැතිවීම පාදක වෙච්ච තැනක කොහෙද විශ්වාසයක් තියන්නේ? කවදාකවත් අපිට එහෙම විශ්වාසයක් තියන්න පුළුවන් කමක් නැහැ. ඒතකොට සිත වේගයෙන් ඇති වෙලා නැති වෙලා යන දෙයක් නම් ඒ ඇති වෙලා නැති වෙලා යන දේ වේගයෙන් ඇති වෙලා නැති වෙලා යන දේ මත අපේ විශ්වාසය රඳවා තබා ගැනීම ඇතුලේ තමයි
නැවත නැවත දුක සකස් වෙන්නේ. මේ සිත ගැන අපට අවබෝධය කරා යනවා නම් මෙන්න මේ කාරණේ ඉතා විශේෂයෙන් දැනගන්න ඕන. සිතේ ස්වභාවය, ගතිකත්වය, ඇතිවීම නැතිවීම කියලා දැනගන්න ඕන. ඊට පස්සේ අපි දෙවනියට දැනගන්න ඕන මේ සිත සකස් වෙන්නේ කොහොමද? සිතක් සකස් වෙන්නේ කොහොමද? කියලා දැනගන්න ඕන. ඊළඟට අපි දැනගන්න ඕන. එතකොට පළවෙනි එක මොකද්ද? සිතේ ගතිකත්වය දැනගන්න ඕන. එකයි. දෙවෙනි එක සිතේ ස්වභාවය දැනගන්න ඕන. මොකද්ද මේ අපේ සිතේ ස්වභාවය? පින්වත්නි, අපේ සිතේ ස්වභාවය තමයි මේ සිත සකස් වෙච්ච විදිය දැනගැනීමෙන් තොරව ස්වභාවයට අපිට එකතු වෙන්න බෑ. ඒ නිසා අපි සිත සම්බන්ධව අස්වාභාවික එළඹීම් සහිතයි. ස්වභාවික එළඹීම් සහිත නෑ. සිතේ ගතිය දැනගන්න එක, සිත සකස් වෙලා ඇති ආකාරය දැනගන්න එක දෙක. එකෙන් සිතේ ස්වභාවයට හොඳට ප්‍රකට වෙනවා. හොඳට යා තුළ ඒ ස්වභාවය ප්‍රකට වෙනවා. තුන්වෙනි එක, මේ සිත කය ඇසුරු කරමින් පවතින විදිය දැනගන්න ඕන. මෙන්න මේ කාරණා තුන දැන ගැනීමෙන් තමයි අපි විපස්සනා පටිපාටියට එකතු වෙන්නේ. විදර්ශනාවට අපි එකපාරටම එකතු වෙන්නේ නැහැ. එමෙ එකතු වෙන්නත් බෑ. මෙන්න මේ කාරණා තුන ගැන අපට යම් අවදිකමක්, සංවේදීකමක්, කැමැත්තක්, වමනාවක්, මේ පිළිබඳ විමසා බලන කමක් අපට තියෙන්න ඕන. එතකොට පළවෙනි එක මොකද්ද? සිතේ ගතිය. දෙවෙනි එක සිතක් සකස් වෙන විදිය. සිත සකස් වෙන්නේ අරමුණින්. අරමුණු වලින් තමයි සිතක් සකස් වෙන්නේ. අරමුණුන් තොරව සිතක් සකස් වෙන්නේ නැහැ. අරමුණු නැත්තම් සිතට සකස් වෙන්න පුළුවන් කමක් නැහැ. තුන්වෙනි කාරණේ මොකද්ද? තුන්වෙනි කාරණය තමයි මේ සිත කය ඇසුරු කරන විදිය ගැන. මේ සිත කය ඇසුරු කරන විදිය ගැන යාට යම්කිසි ආකාරයක නුවණක් තියෙන්න ඕන. මෙන්න මේ දැන ගැනීම, අඳුනා ගැනීම පිණිස තමයි දේශකේ කොය පිණුතුන්ලාට ධර්මයේ කියන්නේ. සිතේ ගතියත්, සිත සකස් වන විදියත්, සිත කය ඇසුරු කරන විදියත් ගැන අපි දේශනාවෙන් කියනවා. ඇයි අපි මේ සිත ගැන මෙච්චර සංවේදී වෙන්න ඕන? මොකටද අපි මෙච්චර සිත ගැන සංවේදී වෙන්න ඕන? පින්වත්නි, මේ සිත අවබෝධ කිරීමෙන් තමයි කෙනෙක් නිවනටපත් වෙන්නේ. කෙනෙක් නිවනටපත් වෙන්නේ Tamanගේම සිත අවබෝධ කිරීමෙන්, වෙන දෙයකින් නෙමෙයි. ඒ නිසා සිත අවබෝධ කිරීම පිණිස අපි ප්‍රධාන වශයෙන් ජවයක් ගන්න ඕන. දැන් සිත අවබෝධ නොකරපු කෙනෙකුට මේ දුක අවබෝධ කරන්නත් බෑ, දුක නිරුද්ධ කරන්නත් බෑ. ඒ නිසා මේ කියන කාරණා බොහොම වැදගත් දේවල්. ඊටාම වැදගත් දේවල්. පින්වත්නි, මේ විදිහට අපි ජීවිතේ බලනකොට, මේ විදිහට විමසනකොට, මේ විදිහට තේරුම් ගන්නකොට ඉතින් අපිට මහ පුදුම ජවයක් එනවා ධර්මයේ තුලින්. ඇයි යාවමනේ යාට පේන්නේ. දැන් මේ සිත කියන්නේ Tamanගේ සිතනේ. සිත ඇති වෙන නැති වෙන විදිය දකින්නකොට යාගේ සිතනේ අවබෝධ කරන්නේ. සිතේ ස්වභාවය අඳුන ගන්නකොට යාගේ ස්වභාවයනේ අඳුන ගන්නේ. සිත කය ඇසුරු කරනවා කියනකොට යාට යාගේ කයනේ පේන්නේ. එතකොට මෙන්න මේ වචන තුන ඇතුලේ යාට යාව පේන්න පටන් ගන්නවා. මෙන්න මේ පේන එක ඇතුලෙන් තමයි විපස්සනා කරන්නේ.
දැන් භික්ෂුවක් ධර්මයේ කියන්නේ මොකටද? සිත විපස්සනා කරන්න කියලා නෙමෙයි. මෙන්න මේ වචන තුන භික්ෂුව තෝරනවා. විපස්සනාව කියන්නේ ඔය පින්නතුන්ලා කරන්න ඕන එකක් මිසක් ඒක අපිට කරන්න පුළුවන් එකක් නෙමෙයි. විපස්සනාවට වටපිටාව හදලා දෙන්න අපිට පුළුවන්. හැබැයි විපස්සනා කරන කම සම්පූර්ණයෙන්මයි තී ඔය පින්නතුන්ලාට. විපස්සනා කරන කමයි තී ඔය පින්නතුන්ලාට. විපස්සනා කරන කමයි තී ලෝකයට නෙමෙයි. විපස්සනා කරන කමයි තී ඔය පින්නතුන්ලාට. එනිසා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෙක් හැටියට අපි අපේ ජීවිතේ ටිකක් ගැඹුරින් කියවා ගන්න විමසා ගන්න දක්ෂ ශ්‍රාවකයෙක් හැටියට අපි මේ වචන තුනට වටිනාකමක් දෙන්න ඕන. දැන් අපි බලමු මේ ඊට පස්සේ තමයි අපි විපස්සනාවට එකතු වෙන්නේ. එතකොට සිතේ ස්වභාවය ඇතිවීම නැතිවීම. දැන් අපි බලමු මේ එකින් එක ලියාගෙන සිතේ ස්වභාවය ඇතිවීම නැතිවීම. ඉතින් මේ ඇති වෙන නැති වෙන නිසා අවික්චින්නව පවතින්නේ නැති නිසා සිත විශ්වාස කරන්න බෑ. සිත විශ්වාස කරන්න පුළුවන් කමක් නැහැ. ඇයි ඇති වෙලා නැති වෙලා යනවා නම් මම එක හිතින් ඔයත් එක්ක ඉන්නේ දෙහිතකින් නෙමෙයි. මං හිත දෙකක් තියාගෙන වැඩ කරන මිනිහෙක් නෙමෙයි. මම එක හිතින් ඉන්නේ ඔයත් එක්ක. ඔයා දන්නවනේ එක කියලා අපෙන් අහනව නේද සමහර අය. ඕවා මේ කෙලෙස් සහගත ලෝකේ ප්‍රෝඩාකාරී කතා. මේ කෙලෙස් සහගත ලෝකේ විසින් ඔබට ප්‍රෝඩාකාරී කතාවක් ඔය කියන්නේ. අම්මා බය වෙන්න එපා, තාත්තා බය වෙන්න එපා. ඔයාලට මං ඉන්නවා. මගේ හිත මං දන්නවා. ඔයාට මං ඉන්නවා. මගේ හිත මං දන්නවනේ කියා. ඔය පින්නතුන්ලා පින්වත්නි තමන්ගේම සිතට වසී වෙලා තමන්ගේම සිත රවටාගෙන සිතේ ස්වභාවය දන්නේ නැතුව සිතේ ස්වභාවය අඳුනා ගන්නට බැරුව යන ගමනක් තියෙනවා. එහෙනම් සිතේ ස්වභාවය මොකද්ද? දැන් බලමු අපි මේ ප්‍රශ්නේ විසඳගෙන යමු විපස්සනාව දක්වාම අපට අත්දකින්න පුළුවන් මට්ටමට. සිත කියන්නේ වේගයෙන් ඇති වෙලා නැති වෙලා යන එකක්. ඒ ඇති වෙලා නැති වෙලා යන. ඒ කියන්නේ සිත නැවත ඇති වෙන්නේ නැති වෙලා ආය ඇති වෙන්නේ පරණ සිතත් එක්ක කිසිදු සම්බන්ධයක් ඇතුව නෙමෙයි. අවික්චින්න ප්‍රවාහයක් ගැන, අකණ්ඩ ප්‍රවාහයක් ගැන, එක දිගට පවතින ප්‍රවාහයක් ගැන අපට විශ්වාස කරන්න බෑ. ඇයි පින්වත්නි අපට එම් විශ්වාසයක් කරන්න බැරි? එහෙම අපට විශ්වාසයක් කරන්න බැරි සිත සම්පූර්ණයෙන්ම නිරුද්ධ වෙලා තමයි අලුතෙන් සිතක් හටගන්නේ. කයේ ස්වභාවය ඊට වඩා ටිකක් වෙනස්. ඒකයි සිත කය දෙකක් කියලා කියන්නේ ඒකනේ. ඇති වෙන නැති වෙනකම තමයි කයෙත් ස්වභාවය. නමුත් ඇති වෙලා නැති වෙලා යනකොට සිත සම්පූර්ණයෙන්ම නිරුද්ධ වෙලා තමයි ආය ඇති වෙන්නේ. සම්පූර්ණයෙන්ම නැති වෙලා. අර පරණ සිතට සම්බන්ධයක් නැහැ. මේ රූපේ ස්වභාවය එහෙම නෙමෙයි ඇත්තටම. රූපේ බින්දෙනකම තුලින්මයි නැවත හටගන්නේ. බින්දෙනවා රූපයත් නිර්වතුරුව බින්දෙනවා, සිතට අනුව බින්දෙනවා, කර්මයට අනුව බින්දෙනවා, ඍතුවට අනුව බින්දෙනවා හැම වෙලාවකම බින්දෙනවා. සිතේ ස්වභාවයත් හැම වෙලාවකම බින්දෙනකම තමයි. හැබැයි සිත හැම වෙලාවකම බින්දෙනකම උනාට, කය හැම වෙලාවකම බින්දෙනකම උනාට, මේ දෙකම හැම වෙලාවකම බින්දෙනකම ඇති වෙන නැති වෙනකම සිතටද කයටද සාධාරණ උනාට පුංචි වෙනස්කමක් තියෙනවා. මොකද්ද? සිත සම්පූර්ණයෙන්ම නිරුද්ධ වෙලා තමයි ආය හටගන්නේ. සම්පූර්ණයෙන්ම නිරුද්ධ වෙලා. මේ කයේ ස්වභාවය තමයි සිත බින්දෙනකම තුලින්මයි හටගන්නේ. හරියට දරුවා උපදින්නේ අම්මා ඉන්නකොට වගේ. දරුවෙක් උපදින්නේ අම්මා ඉන්නකම ඇතුළෙමනේ. අම්මා මැරුණාම දරුවෙක් උපදිනව නෙමෙයිනේ. අන්න ඒ වගේ. ඉතින් ඒ නිසා පින්වත්නි මේ සිතේ ස්වභාවයත් කයේ ස්වභාවයත් ස්වභාවයක් විදියට එකම ධර්මතාවය, එකම රිද්මය, එකම తত্ত্বය මේක ඇතුලේ තිබුණට පොඩි වෙනස්කමක් තියෙනවා.
සිත සම්පූර්ණයෙන් නිරුද්ධ වෙලා හටගන්නේ. කය එහෙම නෑ. බින්දෙනකම තුලින්මයි නැවත හටගන්නේ. ඊළඟට සිත මුලින් හටගත්ත සිතට කිසිම සම්බන්ධයක් නැහැ. පස්සේ කාලේ හටගන්න නැවත හටගන්න සිත්වල කිසි සම්බන්ධයක් නැහැ. මේ රූපයේ ස්වභාවයක් නම් තියෙනවා බින්දෙනකම තුලින්ම හටගන්න එක නිසා බින්දින අර මිදි යන මුල් රූපයට බොහෝම කිට්ටුයි දෙවණියට හටගන්න රූප. මුල් රූපයට කිට්ටුයි සිත වගේම කයත් බින්දෙනවා. හැබැයි මේ බින්දෙනකම තුලින්මයි සිත හටගන්නේ. බින්දෙනකම තුලින්මයි කය හටගන්නේ. සිත බින්දි සම්පූර්ණයෙන් නිරුද්ධ වෙලා තමයි සිතක් හටගන්නේ. කය එහෙම නැහැ. බින්දෙනකම ඇතුලින්මයි බින්දෙනවා. බින්දෙනකම තුලින්ම නැවත හටගන්නවා. ඒ හටගන්න රූප බොහෝ විට බොහෝ කොට අර මුල් රූපයට ගොඩාක් සමානකම් දක්වනවා. මුලින් තිබ්බ රූපයට ගොඩාක් කිට්ටුයි. මුල් රූපයට බොහොම ළඟයි. ඒක රූපේ ස්වභාවය. ඒතර දැන් අපි අද කතා කරන්නේ සිත විපස්සනා කිරීම දක්වා සිත හඳුනා ගන්නනේ. ඒතර එනන් සිතේ ස්වභාවය සම්පූර්ණයෙන් ඇති වෙලා නැති වෙලා යන්නේ. නැති වෙලා ආය හට ගන්නකොට ඒ ඇති වෙලා තිබ්බ මුල් සිත නෙමෙයි. ඒකේ දිගුවකුත් නෙමෙයි. ඉතින් මේ විදියට ඇති වෙලා නැති වෙලා යන සිතක් ගැන පින්වත්නි කොහොමද විශ්වාසයක් තියන්නේ? ඒකයි මේ සිත හරියට පින්වත්නි වතුර වගේ. වෙලාවකට මේ සිත මුහුද වගේ. කැළඹිලි තියෙනවා. සංසුන් වෙලාවලුත් තියෙනවා. ගැඹුරු මුහුද ගොඩාක් සංසුන්නේ. හැබැයි සංසුන් වුණාට ප්‍රචණ්ඩයි. මුහුදේ වඩදිය තියෙනවා, බාදිය තියෙනවා, කුණාටු තියෙනවා, සුලිසුලං තියෙනවා, දිය සුලි තියෙනවා. මේ සිතෙත් මේ ඔක්කොම තියෙනවා. මේ සිතත් ඒ වගේ. වතුර වගේ, මුහුද වගේ. එතකොට මේ සිත ගැලීම සිතුවිලි ප්‍රවාහය චෛතසික ධර්මයන්ගේ දිගුව ඒක හරියට සිතක් හටගෙන ඒ හටගත්ත සිත තුළ දිගුවක් විදියට විතර්ක ගොඩ නැගෙනවා වගේ. තවදුරටත් ඒ අනුවම කල්පනා කරන පරිකල්පනීය මට්ටම හරියට ඒ පරිකල්පනීය මට්ටම හරියට ඒක හරියට මේ වගේ ඒ පරිකල්පනීය මට්ටම හරියට විතර්ක මතින් ගොඩනැගෙන ප්‍රපංච වගේ. ඒ කියන්නේ අපිට විතර්ක මතින් අපි තුල ගොඩනැගෙන දෙයක් තියෙනවනේ ප්‍රපංච කියලා ප්‍රපංච වගේ. සිතේ ස්වභාවය සිතේ ධර්මතාවය තමයි මේක. සිතක් සකස් වුණාට පස්සේ සකස් වෙච්ච සිත ගැන දැනුමක් තේරුමක් අවබෝධයක් නැති වුණාම ඒ සිතේ ස්වභාවය අඳුනා ගන්නට තේරුම් ගන්නට බැරි වුණාම සිතුවිලි ප්‍රවාහයකට අපි හසු වෙනවා. විතර්කවලට හසු වෙනවා. ප්‍රපංචවලට අපි හසු වෙනවා. ඒතර අපි විතර්කවලට හසු වුණොත් ප්‍රපංචවලට හසු වුණොත් අපි අමාරු වැටිලා ඉවරයි. විතර්ක වලට හසු වීම ප්‍රපංච වලට හසු වීම. හරියට සිත උල්පත වගේ. සිත කියන එක උල්පත වගේ. කෙලෙස් එක්ක මුලින් මිශ්‍ර වෙලා නැහැ. කෙලෙස් එක්ක යාගේ සිත කවලම් වෙලා නැහැ. ඒ සිතක් සකස් වෙච්ච තැනක ගොඩ නැගෙන චෛතසික ධර්ම හරියට ඒ උල්පතේ මෝරණ පාරිශුද්ධ වතුර ගලාගෙන යනවා වගේ. පාරිශුද්ධ වතුර ගලාගෙන යනවා වගේ. ඒ ගලාගෙන ීම ඇතුලේ ලෝකයා හිතනවා පාරිශුද්ධයි කියලා. එහෙම පිරිසුදුකමක් නැහැ. එම පාරිශුද්ධියක් ඇත්තේ නැහැ.
දැන් ලෝකේ කෙනෙක්ගෙන් අහන්නකෝ ඒගොල්ලෝ කියයි වතුර ගලන නිසා පිරිසුදුයි කියලා. ගලන වතුර අපිරිසුදු නෑ. පින්වත්නි අපිරිසුදු නෑ කියලා ලෝකේ මිනිස්සු එහෙම කිතුවට බුද්ධ ශාසනය අනුව නම් ගලනකම ඇතුළෙමයි අපිරිසුදු වීම තියෙන්නේ. මේ ගලාගෙන යෑම ඇතුලේ තමයි අපිරිසුදු වීම තියෙන්නේ. හරියට සිතක් සකස් වීම හරියට උල්පත වගේ. සිත සකස් වීම හරියට උල්පත වගේ. ඒ සකස් වෙච්ච සිත තුලින් පැන නගින චෛතසික ධර්ම හරියට විතර්ක. ඒ චෛතසික ධර්ම හරියට උල්පත ගලනවා වගේ. ගලනවා වගේ. ඒ ගැලීම ඇතුලේ පස් හේදිලා ගිහින් තවදුරටත් ගලාගැනීම ඇතුලේ නැවත ගලාගැනීම ඇතුලේ ගලනකම තුලින් ඒ උල්පතට තවදුරටත් වතුර එකතු වෙන්න ගන්නවා. සුව පහසුවෙන් ගලන්න පුළුවන් විදියට අවකාශය හැදෙනවා. එතකොට තමයි අතුගංගා බිහි වෙන්නේ. මහා ගංගා අතුගංගා බිහි වෙන්නේ ওই පරිසරය ඇතුළේ. හරියට ඒ උල්පතේ වතුර අතුගංගා මහා ගංගා විදියට ගලන කම හරියට සිතක් සකස් වීම ඇතුලේ ගොඩ නැගෙන විතර්ක වගේ. සිතක් සකස් වීම ඇතුලේ ගොඩ නැගෙන විතර්ක වගේ. ඒ ගංගා අතුගංගා සහිතව ගලාගෙන ඇවිත් ඒ ගංගාව අවසාන වෙන්නේ මහා සමුද්‍රයෙන්. මහා සමුද්‍රයේ හරියට විතර්ක මතින් පැන නගින ප්‍රපංචකරණේ වගේ. මහා සමුද්‍රය කියන්නේ අතිශයින්ම පාරිශුද්ධ තත්වයක්ද අපිරිසුදු තත්වයක්ද? පරිහරණයේ දක්වාම ප්‍රාමාණික පරිහරණයකට අදාළ විදියට පරිහරණය කරන්න පුළුවන් මට්ටමට නෑ. බොණ්ඩත් බෑ. නාන්නත් බෑ. එතකොට බොණ්ඩ පුළුවන් අවකාශය පානීය ජලය අයිති උල්පතටමයි. ඒ නිසා මිනිහෙක්ගේ සිත තුළ සිතක් සකස් වීම කියන්නේ කෙලෙස් නෙමෙයි. සිතක් සකස් වීම අරමුණු නිසා සිද්ධ වෙන දෙයක්. ඒ සකස් වන සිත අවබෝධ නොකිරීම නිසා ඒ සිත සකස් වෙච්ච විදිහ දන්නේ නැතිකමත් නිසා. ඒ කියන්නේ සකස් වෙච්ච දේ දන්නේ නැහැ කියන්නේ මොකද්ද? අරමුණු ගැනත් දන්නේ නැතිකම නිසා. ඒ අරමුණෙන් තොරව සිතක් සකස් වෙනවද? අරමුණෙන් තොරව සිතක් සකස් වෙන්නේ නැහැ නේ. ඒතකොට අරමුණු ගැනත් නොදන්නාකම, අරමුණු වල ස්වභාවයත් නොදන්නාකම පදනම් කරගෙන එයාට යාගේ සිත අවබෝධ කරගන්න බැරි වෙච්ච තැනක, සිත තේරුම් ගන්න බැරි වෙච්ච තැනක, සිත අඳුනා ගන්න බැරි වෙච්ච තැනක යා මේ ව්‍යාකූලත්වයට අහු වෙලා යනවා. යා මේ ව්‍යාකූල අරුබුදයට හසු වී යනවා. ඒ නිසා මේ යථාර්ථය පින්වත්නි ඔබත් මාත් අප දෙදෙනාම තේරුම් ගත යුතුයි. මේ යථාර්ථය අපට තේරුම් ගන්න බැරි වුණොත්, මේ යථාර්ථයේ තේරුම් ගන්න බැරි වුණොත් මොකද්ද අපි කොහොමද අපි සිත විපස්සනා කරන්නේ? එහෙනම් මතක තියාගන්න පින්වත්නි මේ සිතේ ස්වභාවය. විශ්වාසයක් නම් තියන්න බෑ. ගොඩ දාපු මාළුවෙක් වගේ මේ සිත ගැහෙනවා. එතකොට සිත තුළ මැවෙන්නේ මොකද්ද? මානසික ගතියක්. සිතක් සකස් වීමට අරමුණ බලපෑවට ඒ අරමුණු වන බාහිර ලෝකය ඒ ආකාරයෙන්ම අඳුනා ගන්න කම සිතට අදාළ නැහැ. ඇයි? සිත ස්වභාවයෙන්ම අවිද්‍යා සහගතයි. අරමුණින් තොරව සිතක් සකස් වෙන්නේ නැති බව ඇත්ත. අරමුණු ඕන සිතට. හැබැයි සිතට අරමුණු වෙන බාහිර ලෝකය ඒ මට්ටමින්ම සිතට අඳුනා ගන්න බැරි වීමත් සිත Tamanගේම සිතේ ස්වභාවය දන්නේ නැතිකමත් නිසායි මේ ව්‍යාකූලත්වය.
ඒ නිසා සිතේ ස්වභාවය අපි ප්‍රඥාවෙන් අතිරේකව තත්වයක් හදලා අතිරේක ප්‍රඥාව කියන තත්වයක් හදලා අපි මේ තත්ත්වේ ඉතාම හොඳින් තේරුම් ගන්න ඕනේ. සිත සකස් වෙන්නේ අරමුණු නිසා. අරමුණු වෙනකම ඇතුලේ අපට යථාභූත ඥානී කියන කොටස තිබ්බා නම් අරමුණු වෙනකම ඇතුලේ අපට යථාභූත ඥානයක් කියලා දෙයක් අපට තිබුණා නම් යථාභූත ඥානී කියලා එකක් අපට තිබ්බනම් යාන්තමට හරි මෙච්චර අරමුණට මුලා වෙයිද? අරමුණට මුලා වෙන්නේ. එතකොට යම් කෙනෙක් මුලාවෙන් අරමුණ ඇසුරු කරගෙන අරමුණු ලුහු බඳින්නේ. ඇයි? අරමුණු ලුහු බඳින සිත සකස් වෙච්ච නිසාමද? අරමුණ පදනම් කරගෙන සිත සකස් වෙච්ච නිසාමද? නෑ පින්වත්නි. කෙලෙස් නිසා. කෙලෙස් නිසා. ඒ නිසායි අපි බාහිර ලෝකේ අවබෝධ කරන්න ඕන. බුද්ධ ශාසනයේ අභ්‍යන්තරයි බාහිරයි දෙකම අවබෝධ කරන්න කිව්වේ ඇයි? මේ අරමුණේ මුලාව තුලත් අපි මහ විශාල ව්‍යාකූලත්වයකට යනවා. අරමුණේ මුලාව නිසා. එතකොට එහෙනම් අපිට තියෙන්නේ මොකද්ද? එකක් තමයි සිත සකස් වෙන්නේ නැහැ අරමුණෙන් තොරව. ඒක අපි අවබෝධ කරගන්න ඕන. සිත සකස් වෙනකොට අරමුණ පදනම් කරගෙන මානසිකාරය මත මැවෙන ප්‍රවාහයක් තියෙන්නේ. ඒ මැවෙන ප්‍රවාහය යථාභූත ඥානය ඇසුරු කරගත්ත මට්ටමක් නොවේ. එනම් කුමක් ඇසුරු කරගත්ත මට්ටමක්ද? අවිද්‍යාව ඇසුරු කරගත්ත මට්ටමක්. ඒ මට්ටම අවිද්‍යාව ඇසුරු කරගත්ත මට්ටමක්. එතකොට අවිද්‍යාව ඇසුරු කරගත්ත මට්ටමක් තුල අපි අරමුණු ඇසුරු කරනකොට පහළ වෙන සිත තුල මුලාවෙන් අපි පරිහරණය කරනකොට අපි තුල මුලාවෙන් පරිහරණය කරන කමක් තියෙනකොට ඒ මුලාවෙන් පරිහරණය කරනකම ඇතුලේ අපි සිතින් නැවත නැවත විතර්ක ගලාගැනීම ඇතුලේ අරමුණු අඳුන ගන්නකොට අරමුණු තේරුම් ගන්නකොට ඒ තේරුම් ගන්නේ අරමුණු මට්ටමින්ම නෙමෙයි අරමුණු වන ලෝකය තියෙන මට්ටමින්ම නෙමෙයි අඳුනගන්නේ. අරමුණු වන ලෝකය තියෙන මට්ටමින්ම අඳුනගත්තනම් කෙලෙස් වලට අවකාශයකුත් නැහැ, තණ්හාවට අවකාශයකුත් නැහැ, වටිනාකම් පේන්නෙත් නැහැ. එහෙනම් අපි අඳුනගන්නේ කොහොමද? සත්‍ය වශයෙන්ම අපි අඳුනගන්නේ අපේ ඇතුළාන්තය තුළ පවතින අවිද්‍යාවට හරියන ආකාරයටයි. ඉතින් අවිද්‍යාවට හරියන ආකාරයට අඳුන ගන්නකොට ඒ අවිද්‍යාවට හරියන විදියට අඳුනා ගන්නකම ඇතුලේ අපට පුළුවන් ලෝකයත් එක්ක පැටලෙන්න. ලෝකයත් එක්ක ගැටලු හදා ගන්න පුළුවන්. ලෝකයත් එක්ක අරබුදයකට යන්න පුළුවන්. ඉතින් මේක තමයි අපිට වෙලා තියෙන්නේ. අපිට වෙන මොකක්වත් වෙලා නැහැ ඇත්තටම. ඔය දෙයි අපිට වෙලා තියෙන්නේ. ඔයිට වඩා අපි තුල කිසි දෙයක් වෙලා නැහැ. ඔච්චරයි. දැන් එහෙනම් සිත සකස් වෙන්නේ අරමුණින්. සිතේ ස්වභාවය වේගෙන් ඇති වෙලා නැති වෙලා යන එක. ඉතින් අරමුණු වටේට සිත උපදිනකොට සිත සකස් වෙනකොට සිත ඇති වෙනකොට ඒ සිතේ මුලාවක් පවතින නිසා අපි මොකද කරන්නේ? ඒ සිතේ මුලාවක් පවතින නිසා සිත තුළ කෙලෙස් ගතියට හරියන්නේ එළිය ලෝකයයි කියලා කෙලෙස් ටික එළිය ලෝකයට තියලා එකට ගැට ගහ ගන්නවා. ඒ ගැටේ ගහන්නේ විඥානෙ. එතකොට විඥානය කියන්නේ කොමක්ද කියලා ඔයගොල්ලෝ අහයි. විඥානය කියන්නේ විජානාති, විශේෂයෙන් දැනගන්න කමක් මේ සිතේ තියෙනවා. රූප දැක්කාම රූප පේන මට්ටමේම එයා රූපේ විශේෂයෙන්ම දැනගන්නවා. ඒ විශේෂයෙන් දැනගන්නේ අර විඥාණයෙන් තමයි දැනගන්නේ. දැන් පින්වත්නි චක්කු ප්‍රසාදේ මට වර්ණ සටහන පතිත වීමෙන්
චක්කු විඥාණයෙන් දැනගන්නේ මොනවද? චක්කු විඥාණයෙන් පින්වත්නි අර දැනගන්නකමට අය විජානාති කියන එකේ තෝරන්නේ කොහොමද? ඒකේ පෙන්නනවා සුදු පාට අඳුන ගන්නවා, රතු ඇහෙන් අඳුන ගන්න පුළුවන් ඔච්චරයි. රතු පාට අඳුන ගන්නවා, කළු පාට අඳුන ගන්නවා. මේ විදියට පාට අඳුන ගන්නවා. ඒ වර්ණයනේ චක්කු ප්‍රසාදේ මත පතිත වෙන්නේ. එතකොට ස්ථිතින් ඒ වර්ණය අඳුන ගන්නවා. වර්ණය අඳුන ගන්නවා. අඳුන ගන්නකොට ඒක තමයි විඥාන කෘත්‍යය. විඥානයේ කෘත්‍යය. ඒ අඳුන ගන්නකොට ඒ විඥානයේ හාත්පසම ප්‍රඥාවෙන් බබලන්නේ නැත්තම් අවිද්‍යාව මතනම් මේ විඥානේ තියෙන්නේ. ඇහැට රූප පේන මට්ටම තුල මෙනෙහි වීම ඇතුලේ චක්කු විඥානේ පහළ වෙලා චක්කු විඥානේ මොනවද දැනගන්නේ? චක්කු විඥානෙන් දැනගන්න පුළුවන් වර්ණය විතරයි. සෝත විඥානෙන් ශබ්දය. සෝත විඥානෙන් ශබ්දය. ජීවහා විඥානෙන් මොනවද දැනගන්නේ? කාරිකම්පි විජානාති කර රස. ලෝණකම්පි විජානාති ලුණු රස. අකාරිකම්පි විජානාති කර නොවන රස. අම්බිලම්පි විජානාති ඇඹුල් රස. රස කියන එක දැනෙන මට්ටම එනවා. ජීවහා විඥානේ පහළ වීමෙන්. ඒ චක්කු විඥානේ පහළ වීම මොකද්ද වෙන්නේ? වර්ණ සටහන අඳුන ගන්නවා. වර්ණ සටහන අඳුන ගන්නකොට ඒ අඳුනා ගැනීම තුළ විඥානයේ හාත්පසම අවිද්‍යාව මතනම් පිහිටලා තියෙන්නේ චක්කු විඤ්ඤය රූපා. චක්කු විඥාණයෙන් ඉට්ඨාකාන්තා මනාපාපේ රූපා කාමෝපසංහිතා රජනියා. ඉෂ්ඨකාන්ත මනාප ප්‍රිය උපදවන ආකාරයට රූපය අඳුන ගන්නවා. ඉෂ්ඨයි කාන්තයි මනාපයි ප්‍රිය උපදවනවා කියන මට්ටමටත් රූපය අඳුන ගන්නවා. එතකොට රූප අඳුන ගන්නවා නෙමෙයි ඉට්ඨාකාන්තා මනාපා ප්‍රිය රූපා කියන මට්ටමින් රූප අඳුනගන්නේ චක්කු විඥාණයෙන් දත යුතු රූප ඉෂ්ඨකාන්ත මනාප වශයෙන් අඳුනගන්නේ එයා තුල පවතින අභ්‍යන්තරික කෙලෙස් ටික නිසා. කෙලෙස් ගතිය නිසා. මෙන්න මේක තමයි දැන් ඔය එහෙමනම් විඥානය කියන්නේ ගත්තත් මෙනෙහි කිරීම ඇතුලේ මානසිකාරයේ ගත්තත් මන ආයතනය කියලා ගත්තත් මනෝ විඥානය කියලා ගත්තත් ඊට පස්සේ පින්වත්නි සිත කියලා ගත්තත් මේ ඔක්කොගෙම කතා කරන්නේ සිතේ ස්වභාවයමයි. එකම ස්වභාවය. එතකොට මේ ස්වභාවය ඇතුලේ අපිට අවබෝධ කරගන්න වෙන්නේ කාරණා තුනයි. එකක් මොකද්ද? සිතේ ස්වභාවය. දෙක සිතක් සකස් වෙන විදිය. තුන මේ සිත ගත ඇසුරු කරන විදිය. ගත ඇසුරු කරන්නේ නැතුව සිතට පැවැත්මක් නැහැ. ගතට හානියක් වෙන හැම වෙලාවකම සිතට පැවැත්ම අභියෝගයට ලක් වෙනවා. එතකොට මේ ගතයි සිතයි දෙක දැනි පවතින එකට තමයි අපි ජීවිතය කියන්නේ. ගත සිත දෙක දැනි පවතින අවකාශයට අපි මොකද්ද කියන්නේ? ගතයි සිතයි දෙක දැනි පවතින අවස්ථාවට අපි කියන්නේ ජීවිතය කියලා. ඔච්චරයි ජීවිතේ. ඒතර ගතින් තොරව සිතට කිසිදු ආකාරයක අවකාශයකට ප්‍රතිලාභයකට යාට විවෘත වෙන්න පුළුවන් කමක් නැහැ. මෙන්න මේ වචන තුන දැන ගැනීම ඇතුලේ තමයි සිත විපස්සනා කරන්න යා ලෑස්ති වෙන්න ඕන. ඒතර සිතේ ස්වභාවය සිතේ ස්වභාවයේ පළවෙනි එක ඊට පස්සේ ඒ ශ්‍රාවකයා ඊටාම හොඳින් දැනගන්න ඕන දෙයක් සිත සකස් වෙන විදිය. තුන්වෙනි එක සිත ගත ඇසුරු කරන විදිය. ඊට පස්සේ මෙන්න මේ කතාව කියන්නයි මේ කතාව තේරුම් කරන්නයි දේශකයෙක් උත්සාහ කරන්නේ. ඒ උත්සාහ කරනකොට එයාට සිත ගැන අපි කියනවා. මොකද්ද සිත? සිතේ ස්වභාවය වේගයෙන් ඇති වෙලා නැති වෙලා යන එක. ඉතින් සිතේ ගතේ ස්වභාවයට වඩා මෙතන පවතින වෙනස මොකද්ද? සම්පූර්ණයෙන්ම ඇති වෙලා ආය ඇති වෙන්නේ. ගත නැතිවීම ඇතුළෙන්මයි හටගන්නේ. ගතේ සිතේ වෙනස ඕක තමයි. නමුත් ඇතිවීම නැතිවීම මේ සිතටද ගතටද දෙකටම පොදු තත්ත්වයක්. නමුත් වෙනස්කම් පොඩ්ඩක් තියෙනවා. පොඩි වෙනස්කම් ටිකක් තියෙනවා. වෙනස්කම් නැතුවම නෙමෙයි. මේක තේරුම් ගන්න.
එතකොට එහෙනම් සිතේ ස්වභාවය ඇතිවීම නැතිවීම. මේක ස්වභාවයක්. ඉතින් මොනවා කරන්නද? ඒක ලෝක ධර්මතාවය. ඉතින් ඒ ධර්මතාවයට අපිට අභියෝග කරන්න බෑනේ. ධර්මතා කියන්නේ අභියෝග කරන්න බැරි ඒවටනේ. ධර්මතාවයක්. ඒ කියන්නේ තාක්ෂණේ නෙමෙයි මොනවාදී වුණුණත් මේ தත්වෙට අභියෝග කරන්න බෑ. සිත ඇති වෙන නැති වෙන එක ධර්මතාවයක්. එතකොට සිත ඇති වෙලා නැති වෙලා යන්නේ මොකක් නිසාද? පැවැත්ම පිණිස. පැවැත්ම පිණිස. සිත ඇති වෙලා නැති වෙලා යන්නේ පැවැත්ම උදෙසායි. වෙන දෙයකට නෙමෙයි. එහෙනම් සිතේ ස්වභාවය මොකද්ද? ඇතිවීම නැතිවීම. සිතක් සකස් වෙන්නේ කොහොමද? ආරම්මන ප්‍රත්‍ය. අරමුණු නැත්තම් සිතක් ඇති වෙන්නේ නැහැ. අරමුණ වටේටමයි සිතට ඉඩ තියෙන්නේ. අරමුණ වටේටමයි සිතේ පැවැත්මට අවකාශයක් තියෙන්නේ. අරමුණෙන් තොරව සිතක් නැහැ. එතකොට අරමුණු වීම කියන්නේ මොනවද? බාහිර ලෝකයේ ඔබට හම්බ වෙන අවස්ථාව. ඇසට රූප, කනට ශබ්ද, නාසයට ගඳ සුවඳ, දිවට රස, කයට මහස, මනසට අරමුණු මුණ ගැහෙන මට්ටම. ඔබව ලෝකයට යා කරන අවස්ථාව. ඔබට ලෝකයේත් එක්ක ඇයි හොඳයි කම්පාන්න පුළුවන් මට්ටමට ලෝකය ඔබ අතර ඇති වෙන සුසංයෝගයට සංයෝග වීමට වෙන දෙයකට නෙමෙයි. සංයෝග වීමට. එතකොට මෙන්න මේ සංයෝග වීම ඇතුලේ සිතක් නැවත නැවත සකස් වෙනකම ඇතුලේ. එතකොට සිත සකස් වෙනව අරමුණින් තොරව සිතක් සකස් වෙන්න අවකාශයක් නැහැ. දැනට අපි එහෙම හොඳට තේරුම් ගන්න ඕනේ. එතකොට අරමුණු වෙනකොට සිත අවිද්‍යා සහගතයි නම් එයා අරමුණුත් එක්ක පැටලෙනවා. එයාගේ සිතින්ම අරමුණු තුරුල් කරගෙන අරමුණු Tamanගේ වසඟේ පවත්ව ගන්න කියලා එයා ගොඩාක් මහන්සි වෙනවා. සෑහෙන මහන්සි වෙනවා. පොඩ්ඩක් නෙමෙයි එයා ගොඩාක් මහන්සි වෙනවා. එතන මෙන්න මේ මහන්සි වීම ඇතුලේ අපි අමාරු වැටෙනවා. මේ මහන්සි වීම ඇතුලේ අපි මහ විශාල අමාරුවක වැටෙනවා. එතකොට දැන් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෙක් හැටියට අපි මේ කතාව හොඳින් තේරුම් ගන්නකොට පින්වත්නි අපට දැනින්නේ අපට තේරෙන්නේ අරමුණු වලම ව්‍යාකූලත්වයක් කියලා. නෑ පින්වත්නි අරමුණු වල එහෙම ව්‍යාකූලත්වයක් නැහැ. අවිද්‍යා සහගත සිතක් පවතින එකයි ව්‍යාකූලත්වය. නෑනි වටිනාකම් සහිත දේවල් පේන්නේ නැත්තම් හාඳුරන්නේ ආයි රූප තණ්හාවක් නෑනි කියලා ඔගොල්ලෝ කියාවි. වටිනාකම පේන මට්ටමට හෝ වටිනාකම නොපෙනෙන මට්ටමට ඇස තියාගන්න බෑනි පින්වත්නි. ඇයි තියාගන්න බැරි? ඇස මේ වෙනකොටත් පෙර සසරින් හැදිච්ච එකක් නේ. ඇස පෙර සසරින් හදාගෙන ආපු එක. ඒ පෙර සසරට අයිති කර්මානුරූපී තත්වයන් තුල මනාපමනාප දේවල් ඔබට ඇහෙන් උරගාන්න වෙනවා. ඇසෙන් මනාපමනාප වශයෙන් උරගාන මට්ටම තුල අමිහිරි කටුක රූප පේන්න පුළුවන්. අමිහිරි කටුක ශබ්ද ඔබට ඇහෙන්න පුළුවන්. ඒ අමිහිරි කටුක මට්ටම හේතුඵල සහ කර්මඵල ඔස්සේ විමසනකොට මේ මිහිරියාවත් අමිහිරියාවත් අතර ඔබේ සිත මැදහත්ව පවතින්න පටන් ගන්නවා. මැදහත්ව දකින්න පටන් ගන්නවා. මේ පටිච්චසමුප්පාද කියන්නේ හේතුඵල කර්මඵල දන්නේ නැතිකමට එයා ඇස වෙනස් කරන්න හදනවා. නමුත් ඇසේ කතාව කර්මඵල හේතුඵල විදියට අපි දකින්න ඕනේ. එතකොට අපිට ඇහැ අයින් කරගන්න නෙමෙයි හිතෙන්නේ. කෙලෙස් අයින් කරගන්නයි හිතෙන්නේ. ඇහැ අයින් කරගන්න නෙමෙයි හිතෙන්නේ. යථාභූත ඥානිය ඔස්සේ අවිද්‍යාව අයින් කරලා දාන්නයි යාට හිතෙන්නේ. එයාට ඇසේ අරුබුදයක්වත් රූපේ අරුබුදයක්වත් පේන්නේ නැහැ. එයාට පේන්නේ කෙලෙසුන්ගේ අරුබුදයක්. ඉතින් මේ කෙලෙසුන්ගේ අරුබුදය අපි හොඳට අඳුන ගන්න ඕන. මේ අරුබුදය අඳුනාගන්නේ නැතුව අපිට කවදාවත් මේ ප්‍රශ්න විසඳන්න බෑ.
ඉතින් මේ කතාව දැනගන්න නැතුව සිත විපස්සනා කරන්න බෑ. ඒතකොට සිතේ ස්වභාවය මොකද්ද? සිතේ ගතිකත්වය මොකද්ද? ඇතිවීම නැතිවීම. ඒක දැනින්නේ නැහැ. ඒ නිසා අවික්චින්න ප්‍රවාහයකට අපි සමවදිනවා. දෙවෙනි කාරණේ මොකද්ද? දෙවෙනි එක තමයි සිතක් සකස් වෙන්නේ කොහොමද? අරමුණින්. ආරම්මන ප්‍රත්‍යයෙන් තොරව සිතට සකස් වීමක් නැහැ. ඒ සිත සකස් වෙනකොට යා සිතේ ස්වභාවය දන්නෙත් නැත්නම් ඇති වෙන නැති වෙන බව දන්නෙත් නැත්නම් අවිද්‍යාවම නම් යාගේ ඇතුලේ තියෙන්නේ. එතකොට යා මොකද කරන්නේ? එයා අරමුණුත් එක්ක මහ විශාල කෝලහලයක්, විශාල ප්‍රශ්නයක්, විශාල අර්බුදයක් එයා හදාගන්න උත්සාහ කරනවා. විශාලම අර්බුදයක් එයා හදාගන්න උත්සාහ කරනවා. තුන්වෙනි එක සිත ගත ඇසුරු කරන විදිය දැනගන්න ඕන. ගත ඇසුරු කරන විදිය දැනගන්න ඕන. එතකොට යාට ගත ගැන අවබෝධයක් නැතුව සිත ගැන විතරක් අවබෝධයක් තියාගෙන මේක මුකුත් කරන්න බෑ. එයා ගතසිත දෙක දැනි දැනී පවතින ආකාරය, ගතසිත දෙක දැනි දැනී පවතින අවකාශය එයා ඊටාම හොඳින් දකින්න ඕන, තේරුම් ගන්න ඕන, අඳුනා ගන්න ඕන. එතකොට මේ ගතසිත දෙක දැනි දැනී පවතින ආකාරය දකින්නකොට, අඳුනා ගන්නකොට, තේරුම් ගන්නකොට ඒ තේරුම් ගැනීම ඇතුලේ පින්වත්නි ඒ ශ්‍රාවකයට විපස්සනාවට අවස්ථාව ලැබෙනවා. මේ මොකක්වත් නැතුව පරියන්කෙන් වාඩි වෙලා විපස්සනා කරන එකමක් අපිට නැහැ. එතකොට සිත වේගෙන් ඇති වෙමින් නැති වෙමින් යනවා. ඒක සිතේ ගතිය. සිත අරමුණක් තුලින්මයි සිතක් සකස් වෙන්නේ. සිත සකස් වන විදික්‍රමයේ දෙවෙනි පරිච්ඡේදය. තුන්වෙනි එක සිත ගත ඇසුරු කරනවා. සාපේක්ෂව පවතිනවා. ගතට හානියක් වුණොත් සිතට පවතින්න බෑ. සිතක් නැති තැනක ගතට පැවැත්මක් නැහැ. ගතසිත දෙක දැනි දැනී පවතින අවකාශයේ ජීවිතය ජීවත් වෙනවා. මේ බලන්න මම ජීවත් වෙනවා, මම මැරිලා නැහැ කියලා මිනිසු කියන්නේ. නොමැරුණු කම, මිය නොගිය කම කියලා අපි මෙතන අඳුන්වන්නේ මොකද්ද? ගතසිත දෙක දැනි දැනී පවතින අවස්ථාව. මෙන්න මේ තුන ඔයාලා හොඳට දැනගන්න ඕනේ. මේ වචන තුනේ අර්ථය දැනගත්තොත් අවබෝධය කරා දැනට සෑහෙනවා. දැනට සෑහෙනවා. එක මොකද්ද? සිතේ ගතිය ඇති වෙන නැති වෙන එක. ඊට පස්සේ සිත සකස් වෙන විදිය ආරම්මන ප්‍රත්‍යයෙන්. සිත ගත ඇසුරු කරන විදිය, ගත සිත දෙක දැනි දැනී පවතින ජීවිතය තුල ජීවිත තණ්හාවට නොව යථාර්ථ අවබෝධයමයි ශ්‍රේෂ්ඨ බව යාට එතකොට හොඳට දැනෙන්න පටන් ගන්නවා. එයාට හොඳට තේරෙන්න පටන් ගන්නවා. ඉතින් මෙන්න මේක තමයි බුද්ධ ශාසනයේ අර්ථය. මේක තමයි බුද්ධ ශාසනයේ පැහැදිලි අර්ථය. මෙන්න මේ වචන තුන දන්නේ නැති ශ්‍රාවකේ කොහොමද විපස්සනා කරන්න කියලා මට නම් හිතා ගන්නවත් බෑ. තේරෙන්නේ නැහැ නෙමෙයි, මට නම් හිතා ගන්නවත් බෑ ඒක. ඉතින් තේරුම් ගන්න කොහොමද බෑ. මෙන්න මේ වචන තුන තේරුම් ගත්ත කෙනෙකුට පුළුවන් විපස්සනා කරන්න. ඉතින් වේගෙන් ඇති වෙන නැති වෙන කමත්, අරමුණ වටේට කෙලෙස් සහගත කමක් ඉන්නේ අවිද්‍යාව මත පිහිටා බවත්, ගතද සිතද දැනි දැනී පවතින නිසා ගතත් සිතත් දෙකම විපස්සනා කරනවා. එතකොට මේ ගත සිත දෙක දැනි දැනී පවතින මට්ටමේදී එයා සිත විතරක් නෙමෙයි විපස්සනාවට ගන්නේ, ගතත් විපස්සනාවට ගන්නවා. ඇයි? අන්‍යෝන්‍ය උපකාරාර්ථයයි මෙතන පවතින්නේ. එකිනෙක පවතින යැපෙන මට්ටමමයි මෙතන පවතින්නේ. දැන් ඔන්න මේ ශ්‍රාවකයා අනිච්චානුපස්සනාවෙන් යාගේ සිත බලන්න සූදානම්. ඉතින් මෙන්න මේ දැනුම හදලා දෙන එක තමයි බුදුරජාණන් වහන්සේගේ දේශනාවේ දේශකෙක් ශ්‍රාවකෙක් කරන්නේ. මොකද ශ්‍රාවකෙක් කරන්නේ? ශ්‍රාවකෙක් කරන්නේ සිත විපස්සනා කරන්නට ශ්‍රාවකයාව සූදානම් කරනවා. අනුගාමිකයව ධර්මී ඉස්සරහා හිටගත්ත පින්නතාව සූදානම් කරනවා. සූදානම් කරන්න කියලා එයා මොකද්ද කියන්නේ? එයා කියන්නේ සිත වේගෙන් ඇති වෙලා නැති වෙලා යන එක සිතේ ගතිය, අරමුණින් තොරව සිතක් හටගන්නේ නැහැ. ඒක තමයි සිතේ ස්වභාවය. සිතට ආවේනික ස්වභාවය. ගත සිත දෙක දැනි දැනී පවතින කමක් ඕන. ඒක තමයි ජීවිතය කියලා මේ කාරණා තුන කියලා දේශකයා පිටිපස්සට යනවා. දේශකයා තුළ එතනින් එහාට මැදිහත් වීමක් නැහැ. ඊට පස්සේ එයා මොකද කරන්නේ? එයාගේ සිත දෙස්සට හැරෙනවා. අන්න දැන් අනුපස්සනාවේ පළවෙනි පරිච්ඡේදයට ඇවිල්ලා තියෙන්නේ. අනුපස්සනාවේ මූලික පරිච්ඡේදයට එයා ඇවිල්ලා. මොකද්ද?
වේගයෙන් සිත ඇති වී නැති වී යන බව දකිමින් වසඟේ පවත්ව ගන්න බැරි බව යායාගේ සිතින් තේරුම් ගන්න ඕන. ඒ තේරුම් ගැනීම කල යුත්තේ දේශකයෙක් කිව්වට නොව එයාගෙම සිත දෙස බලාගෙන මේ වේගෙන් ඇතිවෙන නැතිවෙනකම සිතේ ගතිය කියලා දකින්න ඕන. මම අත්දකින අරමුණින් තොරව මගේ සිත සකස් වෙන්නේ නැහැ. අරමුණින් තොරව මගේ සිත සකස් වෙන්නේ නැහැ. ඒ අරමුණු වෙනකොට අවිද්‍යාව තියෙන නිසා අරමුණේ මුලාව තියෙන කමට පින්වත්නි අරමුණු මට්ටමින් පේන්නේ නැතුව අරමුණු තුල මමත්වයෙන් මමායනෙන් අරමුණ කෙරේ තමා තුල පුද්ගලික මැදිහත් වීමකින් අරමුණට එළඹෙනවා. අය අවිද්‍යාසහගත සිතක් තියෙන ඇති වෙන නැති වෙන බව නොදන්නා කමක් එයාගේ ඇතුලේ තියෙන නිසා අරමුණින් තොරව සිත සකස් වෙන්නේ අරමුණින් සිත සකස් වෙනකොට එයා දන්නේ නැහැ මේ විදිහට සිත සකස් වෙච්ච බව. ඒ නිසා එයා මොකද කරන්නේ? එයා අවිද්‍යාවෙන් අරමුණ දෙස බලනකොට එයාට අරමුණු මුණ ගැහින්නේ අවිද්‍යාසහගත මට්ටමක් ඇතුලේ මිසක් අරමුණු වන ලෝකය මට්ටමින් නෙමෙයි. එයාට තියෙන විදිහටම පේන්නේ එයා දන්න විදිහට අරමුණු අවිද්‍යාසහගත සිතකින් අඳුනා ගන්නවා. එතකොට මේ අඳුනා ගැනීම ඇතුලේ එයාගේ සිත ඇසුරු කරන ගත ගැනත් එයාට තියෙන මුලාවක්. එයාට ඇස ගැනත් මුලාවක් තියෙනවා. ඇසෙන් දකින රූපේ ගැනත් මුලාවක් තියෙනවා. ඒ කියන්නේ සතර මහා ධාතුවම ගැන මුලාවක් තියෙන නිසා ගත වෙනම සිත වෙනම විපස්සනාවට පාවිච්චි කරන්න දැන් ලෑස්ති වෙනවා. ගත වෙනම සිත වෙනම. එතකොට එයා ගතයි සිතයි දෙක එකතු වෙච්ච තැන ජීවිතේනේ. ගත වෙනම සිත වෙනම එයා විපස්සනාවට ගන්නකොට ගත සිත දෙක වෙන වෙනම විපස්සනා කරන්න පටන් ගන්න වෙලාවේ ගතයි සිතයි දෙක වෙන වෙනම විපස්සනාවට එයා පාවිච්චි කරන අවකාශය තුල ජීවිත අවබෝධයටපත් වෙනවා. ඒ ජීවිත අවබෝධයටපත් වෙන්නේ ගත සිත දෙක දැනි පවතින එක ජීවිතේ නම් ජීවිත අවබෝධය කියන්නේ ගතයි සිතයි දෙක පිළිබඳ පූර්ණ අවබෝධයනේ. අවබෝධයෙන් යාපත් වෙන්නේ ජීවිත අවබෝධයට. මෙන්න මෙතනදී තමයි විපස්සනාව අපි පාවිච්චි කරන්නේ. ගත වෙනුවෙන් වෙනම විදර්ශනා ක්‍රම, සිත වෙනුවෙන් වෙනම විදර්ශනා ක්‍රම පාවිච්චි කරනවා. එකකින් අදහස් කරන්නේ ජීවිත අවබෝධය පමණයි. ඉතින් මේ විදියට ලබන ජීවිත අවබෝධයේ විසින් සිත නැවත කවදාවත් හට නොගන්න ආකාරයට සදාතනිකව යාගේ සිත දුකෙන් මිදෙන්න පටන් ගන්නවා. ඉතින් යාගේ දුක සදාතනිකව මිදෙන්න විපස්සනා පර්යායන් විපස්සනා පටිපාටින් යන නොඑක ආකාරයෙන් පාවිච්චි කළ යුතුව පවතිනවා. ඒ බඳු පාවිච්චි කිරීමකට ඔබට මේ දේශනා උපකාර වේවා.